Welcome to EPL channel. උසාවි නියෝගයට කලින් කරපු අනතුරු ඇඟවීමක් කෙලින්ම අනතුරු ඇඟවීමක් කියලාම කියන්න පුළුවන් වහන්ඩේ බ්‍රෑන්ඩ් එකේ IC එක කියන. eBay එකෙන් ආපු එක නෙමෙයි eBay එක තුලින් ඕනේ යපු මැසේජ් ඊමේල් එකක් මැසේජ් එකක්. ඉතින් මේ අයිටම් කරන්න යන්න එපා. මේව ගැන හැම වෙලෙම බෙදා ගන්න එක. ඉතින් යපු සහෝදරයට බොහොම ස්තුතියි. අපුලන් තරම් උසාවි නියෝගයෙන් වැළකී තමයි වැඩ කරන්න ඕන. ඉතින් මේ වගේ දේවල් තියෙනවා නම් එවන්න ඒ නිසා තමයි මේවා ෂෙයා කරගන්නේ. ephelponline@gmail.com email address එක description එකේ mention කරලා තියෙනවා. subject එක video remote යටතේ. එතකොට බොහොම පහසුවෙන් අපිට ඒව ටික ෆිල්ටර් කරගෙන කරන්න පුළුවන්. તો ලිස්ට් කරන item මොනවද කියලා playlist එකක් තියෙනවා. EPL research සහ mute sessions ඒ දෙකේ තියෙනවා ලිස්ට් කරන්න ඕන item. right මම කෙලින්ම එවල තියෙන email එකම පෙන්නන්නම්. Hi, I am the brand owner of Run Chicken LLC. www.runchicken.com කියන වෙබ්සයිට් එක මෙන්ෂන් කරලා තියෙනවා. We have reported your activity to eBay. eBay එකට report කරලා තියෙන. තාම eBay එකෙන් ඇවිල්ලා නැහැ මං හිතන්නේ. You are reselling counterfeit automatic chicken dough. chicken dough එකක් විකුණනවා කියලා තියෙනවා. item number එක දාලා තියෙනවා. We do not recognize you as an authorized reseller of our products. මෙන්න අපිට තියෙන window එක. මේකල්ල කියන්නේ කියන්නේ right authorized resellers ලා ඉන්නවා. ඕගලන්ට පුළුවන් මේගොල්ලන් කතා කරලා ඒ රිසීවර් එක ගන්න. මම හැම වෙලෙම කියන්නේ එකයි ඊමේල් එකක් තියෙනවනේ ඊමේල් එක යවලා ඒගොල්ලන් කතා කරන්න. අපි හිතමු 10 දිනකට ඇවිල්ලා එක්කෙනෙක් දුන්නා කියන්නේ you are a reseller, authorized reseller. එතකොට වෙන කෙනෙක්ට වඩා වාට එක විකුණීමේ හැකියාවක් තියෙනවා. it all depends ඔගොල්ලෝ කොහොමද කතා කරන්නේ කතා කරන විදියෙන් තමයි ඒක depend වෙන්නේ. right you do not have rights to copy our Amazon eBay listing, and you certainly do not have permission to use any of our inactual property. You are also reselling counterfeit products, and many customers already contacted us about the counterfeit product. ඒ කියන්නේ කියලා තියෙනවා ඉන්ෆෝම් කරලා තියෙනවා. They are very angry about it and will also report your activity. කෙලින්ම report කරනවා කියලා තියෙනවා. ඊට පස්සේ ඒගොල්ලෝ කෙලින්ම block capitals වලින්ම දාලා තියෙන්නේ we respectfully request that you remove all listing where you are selling automatic chicken dough immediately and do not use any of our brand advertising in future. future කරන්න යන්න එපා. හොඳම වාක්‍ය තියෙන්නේ කලින් කිව්වා වගේ we will be taking legal action against you. කෙලින්ම legal action කියලා තියෙනවා. if you continue to use our advertisements as your own, I have made screenshot of all of it. ඒගොල්ලෝ screenshot ඔක්කොම අරගෙන තින්නේ will send to the lowest වලට ගිහලා copyright එකක් case එකක් විදියට ඒක ඒගොල්ලෝ දානවා කියලා තියෙනවා. Run Chicken කියන ඒගොල්ලෝ ලෝගෝ එක පල්ලෙහෙන් තියෙන මම item එක පෙන්නන්නම්. ඉතින් මේක නම් කරන්න යන්න එපා. මේක ඇත්තටම සුහදව කියලා තියෙන එකක් වුණාට එයා තර්ජනාන්තකව තමයි කියලා තියෙන අනුතුරු ඇඟවීමක් එක්ක. already reported to eBay. ඉතින් මේ එක්කෙනෙක් පමණයි ගොඩක් ඇති. ඉතින් බොහොම ස්තුතියි මේ උප සහෝදරයට තව කෙනෙක්ව ඒ වර්ධයට යන එක වළක්වා ගැනීම නිසා. මේක තමයි තියෙන chicken house dough එක. ඒ ලෝගෝ එකේ හැම්මිටින් පේනවා ඇති තියෙනවා. ඉතින් මේක කරන්න යන්න එපා. කෙලින්ම ඒගොල්ලන්ගේ item එකක් කියලා තමයි ඒගොල්ලන්ගේ copy එකක් කියලා තමයි ඒගොල්ලෝ කියන්නේ. අනික counterfeit item එකක් අලීකේ විකුණන. ඉතින් මේක කරන්න යන්න එපා. පොඩ්ඩක් හොයලා බලන්න. ඒක තමයි වැදගත් වෙන්නේ. list එකට දාගන්න don't try set list. ඒක තමයි වැදගත් වෙන්නේ. බොහොම ස්තුතියි නැවතත් කියන්නේ ඒකයි. අපි හැමෝම risk free item sell කරන්න ඕන. Good luck, think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක EPL Hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එක තියෙනවා. යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධි ඉදිරියට අපිට ජයන් ජය. And all the very best. Bring model Sri Lanka. Happy selling.